අයිබුවන්, අද අපි කොරියානු භාෂාවේදී නිතර භාවිතා කරන ගෝ ඉත්තා කියන ව්‍යාකරණය පිළිබඳව හදාරමු. මේකෙදි වෙන්නේ යම් කිසි ක්‍රියාවක් කරමින් ඉන්නවා කියලා කියන්න මේ ගෝ ඉත්තා කියන ව්‍යාකරණය යොදා ගන්නවා. ඕනෑම ක්‍රියාපදයකට අවසාන දාකුරු ඉවත් කරලා මේ ගෝ ඉත්තා කියන ව්‍යාකරණය පාවිච්චි කරන්න පුළුවන්. මේකෙදී අපිට උසස් භාෂා විදි නම් ගෝ ඉස්සම් නිදා, එදිනෙදා කතා කරන විවහාර භාෂා විදි නම් ගෝ ඉස්සෝයෝ කියන එක යොදා ගන්න පුළුවන්. කාගෝ ඉස්සෝයෝ යමින් ඉන්නවා, නැත්නම් කාගෝ ඉස්සම් නිදා යමින් ඉන්නවා. කමින් ඉන්නවා මොක්කෝ ඉස්සෝයෝ, නැත්නම් මොක්කෝ ඉස්සම් නිදා. බොමින් ඉන්නවා මසිගෝ ඉස්සම් නිදා, මසිගෝ ඉස්සෝයෝ. ඉල්හගු ඉස්සම් නිදා, ඉල්හගු ඉස්සෝයෝ. මේ වගේ අපිට මෙම ව්‍යාකරණය යොදා ගන්න පුළුවන්. අපි බලමු වාක්‍යයකට කොහොමද මේක සම්බන්ධ කරලා පාවිච්චි කරන්නේ කියලා. යහළුවා බත් කමින් ඉන්නවා කොහොමද කියන්නේ? කිංගුගා පබල් මොක්කෝ ඉස්සෝයෝ. තාත්තා වැඩ කරමින් ඉන්නවා. අබෝජිගා ඉල්හගු ඉස්සෝයෝ, නැත්තං අබෝජිගා ඉල්හගු ඉස්සම් නිදා. මම ගෙදර යමින් ඉන්නවා. චොනන් කිබේ කාගු ඉස්සෝයෝ, නැත්තං චොනන් කිබේ කාගු ඉස්සම් නිදා. මේ වගේ අපිට මෙම ව්‍යාකරණය යොදාගෙන යම්කිසි ක්‍රියාවක් කරමින් ඉන්නවා කියන එක ප්‍රකාශ කරන්න පුළුවන්. එහෙනම් මෙවැනිම ව්‍යාකරණයකින් ආයෙත් හමු වෙමු. තවම මන්නායෝ.